අද grade 2 Tamil exercises lesson 30 වල අපි බලමු පළමු වචනයට සුදුසු අවසන් වචනය එකතු කරන්න. හරි, ඒ කියන්නේ முதற் சொல்லுக்கு பொருத்தமான முடிக்கும் சொல்லை இணைப்போம். Let's add the appropriate ending word to the first word. முதற் சொல்லு කියන්නේ පළමු වචන. பொருத்தமான කියන්නේ සුදුසු. முடிக்கும் වචන කියන්නේ முடிக்கும் சொல் කියන්නේ අවසන් වචනය. එකතු කරමු කියන්නේ ඉணைப்போம். ඒ කියන්නේ පළමු වචනයට සුදුසු අවසන් වචනය එකතු කරමු. මේවා දැන් ඕගලන්ට කියවන්න පුළුවන් වෙන්න ඕනේ. මණි අනිත් එක පළම් පන්දු මැලර් කුරුවි. ඒවෙන් තේරුමකුත් ඕගලන් දන්නවා ඇති. එතන මේ පැත්තෙන් දීලා තියෙනවා තව වචන ටිකක්. උරුණ්ඩது மலர்ந்தது பறந்தது விழுந்தது அடித்தது. හරිද? මොකද්ද? උරුණ්ඩது மலர்ந்தது பறந்தது விழுந்தது அடித்தது. එතකොට මේකෙන් අර පළමු වචනයට සුදුසු අවසන් වචනය මේවෙන් අපි තෝරගන්න ඕනේ. මණි කියන්නේ ඔයගලන් දන්නවා මොකද්ද කියලා. මණි කියන්නේ මොකද්ද? බෙල් එක. බෙල් එක මොකද කරන්නේ? ඩාං ඩාං කියලා සද්ද කරනවානේ. අඩිත්තද මණි අඩිත්තද. පළම් මොකද කරන්නේ? පළම් වැටෙනවා. මාම්බලම් කියන්නේ අඹ වැටෙනවා. පළම් විழுந்தது. පන්දු උරුණ්ඩது. ඒ කියන්නේ රෝල් වෙවි යනවා. මැලර්ந்தது. මැලර් ලස්සනට පිපුණා. මල් පිපුණා. කුරුවි පරන්දது. පියාඹල ගියා. කුරුවි පරන්දது. මේක තමයි ඔයගලන්ට යා කරන්න තියන්නේ. මම ලස්සනට ඔයගලන්ට මේවා ගැන ඕගලන්ට මණි පළම් පන්දු මැලර් කුරුවි ඒවෙන් තේරුම දන්න නිසා මම ආයෙ ඒව කියන්න ගියේ නෑ. හැබැයි උරුණ්ඩது මැලර්ந்தது පරන්දது විழுந்தது අඩිත්තது ඒව සමහර විට ඕගලන්ට තේරුම දන්නේ නැතුව ඇති. ඒක නිසා මම ඒවෙන් සිංහල තේරුම උයි ඉංග්‍රීසි තේරුම උයි මම මෙතන දාලා තියෙනවා. ඕගලන් ඒකෙන් ඉගෙන ගන්න. ඕගලන්ට උත්තරයකුත් මම කියලා දීලා තියෙනවා. මේක අනුව ඔයගලන්ගේ මීට ලියපු ඒවා හරිද වැරදිද කියලා බලලා ඉගෙන ගන්නයි. මේ පහසුවට මම මේ ටික දාලා තියන්නේ. තවත් වචන කීපයක් දාලා තියෙනවා. මේවේ තේරුමත් ඔයගලන් දන්නවා ඇති. පාල්, සට්ටයි, පෙන්සිල්, සූරියන්, මාලයි. එතකොට අනිත් පැත්තෙන් දාලා තියෙනවා விளையாடுவோம், උදික්කම්, வாங்கினேன், தைத்தார், குடித்தான். ඉතින් මෙතන සුදුසු වචනේ ඔයගොල්ලෝ යා කරන්න තියෙන්නේ. පාල් குடித்தான், சட்டை தைத்தார், பென்சில் வாங்கினேன், சூரியன் උදික්කම්, මාලயில் விளையாடுவோம் කියලා ඒ වගේ ගැලපෙන විදියට ඔයගොල්ලන් මේ යා කරන්නයි තියෙන්නේ. මෙතන මම ඕගලන්ට උත්තර ලියලා තියෙන්නේ. ඒ කියන්නේ මේ නිල් පාට එක අර පින්ක් කලරුත් එක පේලියෙම වගේ මම ලියලා තියෙන්නේ. පාල් குடித்தான், சட்டை தைத்தார், பென்சில் வாங்கினேன், சூரியன் உதிக்கும், மாலையில் விளையாடுவோம் කියලා ඕගලන්ට උත්තර පහසු වෙන්න ලියලා තියෙනවා. ඕගලන් ලියපු ඒවා හරිද කියලා මෙතනින් බලාගෙන හරි වැරදි බලා ගන්න පුළුවන්. තවත් හොඳට මම ඒවේ තේරුමක් දාලා තියෙනවා. පාල්, සට්ටයි, පෙන්සිල්, මැලර්, මාලයි කියන ඒවෙන් ඔයගලන්ට තේරුමකුත් දාලා තියෙනවා. ඉංග්‍රීසි වලින් සිංහල වලින් ඊට පස්සේ விளையாடுவோம், උදික්කම්, வாங்கினேன், தைத்தார், குடித்தான் ඒවෙත් තේරුමක් දාලා තියෙනවා සිංහලෙන්. ඉතින් ඔයගලන් ඒව සිංහලෙන් ඉංග්‍රීසි වලින් දාලා තියෙනවා. ඒක බලාගෙන ඔයගලන් මීනින්ග් උත් තේරුමක් දැනගන්න පුළුවන්. මේක අපි මීට කලින් කරපු දේ ඒ වුණාට ඕගලන්ට ආයි පොඩ්ඩක් මතක් කරන්න ඕනේ නිසා මම මෙතන ඕගලන්ට ලිව්වා. මෙතන මොකද්ද කරන්න ඕනේ? පහත වචන සඳහා සුදුසු සැහැල්ලු වචන ලියමු. සැහැල්ලු වචන කියන්නේ මෙතන කියවෙන්නේ kuril. kuril චොල් කියලා ඕගලන්ට kuril චොල් නඩිල් චොල් කියලා ඕගලන්ට මතක ඇති අපි මීට කලින් පාඩම් වල ඉගෙන ගත්තා. මෙතන අහන්නේ
සැහැල්ලු කියන්නේ කුරිල් චොට්කලයි எழுதுவோம். හරි පහත වචන සඳහා සුදුසු කුරිල් වචන ලියමු. Let's write the appropriate words for the following kuril words for the following words. පින්වරන් சொற்களுக்கு பொருத்தமான කුරිල් சொற்களை எழுதுவோம். මෙතන අපි දීලා තියෙන්නේ නඩිල් දීලා තියෙන්නේ. කියන්නේ පාனை, பால், கால், வானம், சீலை, மாலை, කාලයි. ඒව සේරම නඩිල් சொல். අපි ලියන අහලා තියෙන්නේ මේ நடில் சொற்களுக்கு பொருத்தமான குறில் சொற்களை எழுதுவோம். කියන්නේ පහත වචන සඳහා සුදුසු කුරිල් වචන ලියන්න ඕනේ. මෙතන පහසු වෙන්න ඔයගලන්ට පහසු වෙන්න මම උත්තර ලියලා තියෙනවා. නඩිල් චොල් තමයි පානයි. එතකොට ඒකට කුරිල් එක පැනයි. ටක් ගාලා පැනයි. පානයි. පානයි කිව්වම ටිකක් දික් වෙනවා. ටිකක් වෙලාව යනවා. පානයි. පැනයි කිව්වම පොඩි එකක්. ටක් ගාලා සැහැල්ලු වචන. පැනයි. පාල් නඩිල්. පැල් කියන්නේ කුරිල්. එතකොට පැල් කුරිල් වචන මොකද? පැනයි, පැල්, කැල්, වැනම්, සීලයි, මැලයි, කැලයි. හරිද? මේව තමයි කුරිල් වචන. ඔයගලන්ට මතක ඇති අපි මීට කලින් පාඩම් වලත් මේව ඉගෙන ගත්තා. මෙතන අහලා තියෙන්නේ පහත වචන සඳහා நெடில் வச்சன லியமு. අනිත් පැත්තට ලියමු. பின்வரும் சொற்களுக்கு பொருத்தமான நெடில் சொற்களை எழுதுவோம். Let's write the appropriate நெடில் words for the following words. එතකොට මැලයි. කුරිල් වචන මොනවද දීලා තියෙන්නේ? මැලයි, තඩි, නිලම්, කොඩි, මින්, කැලයි, කලයි. මැලයි, තඩි, නිලම්, කොඩි, මින්, කැලයි, කලයි. එතකොට ඒවට එන නඩිල් වචන ටික මොකද්ද? මැලයි, මාලයි, තඩි, තාඩි, නිලම්, නීලම්, කොඩි, කෝඩි, මින්, මීන්, කැලයි, කාලයි, කලයි, කාලයි කියලා එනවා. මෙතන පහසු වෙන්න මම ඕගලන්ට මේ උත්තර ටික දීලා තියෙනවා. මැලයි, මාලයි, තඩි, තාඩි, නිලම්, නීලම්, කොඩි, කෝඩි, මින්, මීන්, කැලයි, කාලයි, කලයි, කාලයි කියලා අපි බලමු. මේකත් අපි මීට කලින් පාඩම් වල ඉගෙන ගත්ත එක ඕගලන්ට ආයි මතක් කරලා දෙන්න තමයි මම මෙතනත් දාලා තියෙන්නේ. මොකද මේකෙන් අහන්නේ ඒක වචන සඳහා අනුරූප බහු වචන ලියමු. ඒ කියන්නේ ஒருமை சொற்களுக்கு பொருத்தமான பன்மை சொற்களை எழுதுவோம். Let us write the corresponding plural words for the singular words. මොකද්ද singular words දීලා තියෙන ඒක වචන මොනවද දීලා තියෙන්නේ? මුයල්, වණ්ඩු, නණ්ඩු, பூனை, தொப்பி, சேலை, கோப்பை. ඒව තමයි ඔයගලන්ට දීලා තියෙන්නේ ඔරුමයි. ඒ කියන්නේ ඒක වචන singular words. දැන් ඔයගලන්ට ලියන්න ඕනේ plural. ඒ කියන්නේ බහු වචන ලියන්න ඕනේ. හරිද? ඕගලන්ට මම උත්තර දීලා තියෙනවා. ඕගලන් බලලා ඕගලන් ලියපු ඒවා හරිද කියලා මේකෙන් ඕගලන් செக் කරගන්න. මුයල් මුයල්கள், වණ්ඩු වණ්ඩුகள், නණ්ඩු නණ්ඩුகள், பூனை பூனைகள், தொப்பி தொப்பிகள், சேலை சேலைகள், கோப்பை கோப்பைகள் කියලා ඔරුමයි පැන්මයි කියන්නේ singular plural. නැත්නම් ඒක වචන බහු වචන ලියලා තියෙනවා. ඕගලන් මේකෙන් ඕගලන් හරිද ලියපු ඒවා හරිද කියලා බලලා බලාගන්න. Please subscribe and press the bell button to watch more videos to learn Tamil. Thank you.